සුබ දවසක් සියලු දෙනාටම. අපි කලින් වීඩියෝ එකේදී ඉගෙන ගත්තා graphical user interface එක කියන්නේ මොකද්ද සහ command line interface එක කියන්නේ මොකද්ද කියලා. මම හිතනවා ඒ වීඩියෝ එක බලලා ඔයාලා මේ බලන්න එන්න ඇති. එහෙම වුණා නම් ඔයාලට මේ වීඩියෝ එකේ කරන දේ හොඳටම අවබෝධ වෙනවා. يعني command line interface එක කියන්නේ මොකද්ද? graphical user interface එක කියන්නේ මොකද්ද කියන එක අපි කලින් වීඩියෝ එකේදී කතා කරා. එතකොට අද මේ වීඩියෝ එකේදී අපි කතා කරන්න හදන්නේ කොහොමද command line interface එක පාවිච්චි කරලා folders හරහා මාරු වෙන්නේ folders අතර මාරු වෙන්නේ කියලා. ඔන්න මම graphical user interface එකේදී මම this PC කියන එකට ක්ලික් කරලා මට පුළුවන් මට ඕන කරන ෆයිල් එකක් උඩ ඩබල් ක්ලික් කරපුවාම මේක ඇතුළට යන්න. මේ විදිහට. ඕනෑක ඇතුළට යන්න පුළුවන්. එතකොට අපි මේකෙදී දැනගන්න ඕන කරන විශේෂ දෙයක් තියෙනවා. ඒ තමයි අපේ මේ this PC එක ඕපන් කරගත්තාම මේ පෙන්වන්නේ අපේ hard disk එකනේ. මේ තියෙන්නේ hard disk එකේ තියෙන එක එක partitions ටික. එතකොට අපි තව external devices මෙතන connect කරලා තියෙනවා නම් pen drive ඊට පස්සේ external hard disk එහෙම නැත්නම් external CD-ROM ඔය වගේ දේවල් connect කරලා තියෙනවා නම් ඒ ටිකත් මෙතන පේනවා. එතකොට ඔයාලට පේනවා මේ හැම එකකටම මේ නිශ්චිත අක්ෂරයක් තියෙනවා. මේක E, මේක D, මේක C, F, يعني A B C D E F G H ඔය විදිහට alphabet එකේ පිළිවෙලට තියෙනවා. එතකොට අපි command line එකේදී මෙන්න මේ partition අතර මාරු වෙන්නේ කොහොමද කියන එක අපි මුලින්ම බලමු. මම මුලින්ම open කරගන්නම් command line interface එක. ඒකට අපි කරන්නේ run box එක open කරලා Windows එකත් එක්ක R අකුර press කරලා run box එක open කරගෙන ඒක type කරනවා CMD කියලා ඒකලා enter කරනවා. ඔන්න open වුණා අපේ command line interface එක. මම ඔයාලා open කරලා පෙන්නන්නම් මෙතන this PC එකේදී මේ තියෙන graphical user interface එක මේ තියෙන්නේ command line interface එක. දැන් මම මේකේ ඉන්නේ C කියන partition එකේ users කියන folder එකේ ප්‍රභාත් කියන folder එක ඇතුලේ. ඒ කියන්නේ මේක අපි graphical user interface එකේදී බැලුවොත් C කියන drive එකේ users කියන folder එකේ ප්‍රභාත් කියන folder එක ඇතුලේ. හරි. අපි බලමු කොහොමද මෙන්න මේ partitions අතර මාරු වෙන්නේ කියලා. partitions අතර මාරු වෙන්න නම් අපි කරන්නේ අදාළ drive එකේ letter එක දීලා colon mark එක ඇතුළත් කරන එක. හරිද? දැන් හිතන්නකෝ මට ඕනේ කියලා D කියන partition එක ගන්න. එතකොට මම කරන්නේ D colon එක දාලා enter කරනවා. ඔන්න දැන් මම ඉන්නේ C drive එක ඇතුලේ. C drive එක ඇතුලේ. මම හිතනවා ඒක පැහැදිලි ඇති කියලා. එතකොට මෙන්න මේ විදිහට. දැන් colon mark එක කියලා කියන්නේ මෙන්න මේ තිත් දෙකට. එතකොට මේකේ partition එකේ ඉන්න අංකය තමයි මේක. මම හිතනවා ඒක පැහැදිලි ඇති කියලා. හරි. ඔන්න දැන් මම ඉන්නේ D කියන partition එක ඇතුලේ. දැන් මට ඕනේ නම් F කියන partition එක ඇතුලට යන්න මම මොකද කරන්න ඕනේ? F කියන letter එක දීලා colon mark එක දාලා enter කරනවා. එතකොට දැන් මම ඉන්නේ F කියන partition එක ඇතුලේ. F කියන partition එක ඇතුලේ. ඊට පස්සේ හිතමුකෝ අපි H කියන එක ඇතුලට යන්න ඕනේ කියලා. මම කරන්නේ H කියන එක දාලා colon mark එක දාලා enter කරනවා. ඔන්න දැන් මම ඉන්නේ H කියන partition එක ඇතුලේ. හරි. ඔන්න දැන් අපි ඉගෙන ගත්තා කොහොමද partitions අතර මාරු වෙන්නේ computer එකේ hard disk එකේ partitions අතර මාරු වෙන්නේ කොහොමද කියලා අපි ඉගෙන ගත්තා. මම දැන් කියලා දෙන්නේ කොහොමද අපි folder එකක් access කරන්නේ කියලා. උදාහරණයක් විදිහට දැන් අපි හිතමුකෝ මෙතන desktop කියන එකට අපිට යන්න ඕනේ කියලා. දැන් හොඳට බලන්න ඕනේ අපි desktop එක තියෙන්නේ C කියන partition එකේ users කියන folder එකේ ප්‍රභාත් කියන folder එක ඇතුලේ. දැන් අපි ඉස්සෙල්ලා මේ හිටපු තැනනේ. ඔන්න මම මතක තියාගන්න folder එකක් අතර මාරු වෙනකොට අපි ඒකට පාවිච්චි කරන command එක තමයි cd කියන එක. cd කියලා කියන්නේ change directory කියන එක. change directory කියන එක. cd space මම දෙනවා මොන folder එක ඇතුළටද යන්න ඕනේ. දැන් මම ඉන්නේ h එක ඇතුළේනේ. එතකොට h එක ඇතුළේ ඉඳන් මම යන්න ඕනේ h එක ඇතුළේ තියෙන folder එකකට විතරයි. ඒ කියන්නේ දැන් මම මෙතන ඉඳන් cd space users දුන්නොත් එහෙම මෙතනදී මේ system cannot find the path specific. ඒ කියන්නේ මෙයාට හරියටම මේ users කියන folder එකේ තියෙන path එක හොයාගන්න බෑ. ඒකට හේතුව අපි ඉන්නේ දැන් H කියන partition එක ඇතුලේ. එතකොට අපි දැන් යන්න ඕනේ users එකේ ප්‍රභාත් කියන folder එක ඇතුළටනේ. එතකොට අපි මොකද කරන්න ඕනේ? අපි ඉස්සල්ලාම C කියන partition එක ඇතුළට ගිහිල්ලා ඉන්න ඕනේ. ඔන්න මම ආව C කියන partition එක ඇතුළට. එයා default අරගන්නවා users ප්‍රභාත් කියන එක. එතකොට මම දැන් යන්න ඕනේ desktop එකට. එතකොට මම කරන්නේ change directory desktop දාලා enter කරනවා. ඔන්න දැන් මම ඉන්නේ desktop කියන folder එක ඇතුලේ. ඒ කියන්නේ මෙන්න මේ folder එක ඇතුලේ තමයි මම දැන් ඉන්නේ. ඔන්න දැන් මෙතන තියෙන files ටික මේකේ පෙන්වන්නේ නැහැ. ඒක පෙන්වන්න නම් අපි මොකක් හරි folder එකක් ඇතුලේ තියෙන එකක් බලන්න නම් අපි ඒකට පාවිච්චි කරනවා dir කියන
command එක dir දාලා enter කරපුවාම මෙන්න තියෙනවා මගේ desktop කියන folder එක ඇතුලේ තියෙන files ටික. එතකොට මට මේ files ටික දැන් මෙතන ටිකක් හරි අමාරු වෙන මේක බලන් ඉන්න. මෙන්න මෙහෙම ගොඩක් ආපුවම මට මේවා clear කරගන්න අපිට පාවිච්චි කරන්න පුළුවන් command එකක් cls කියලා. cls කියන command එක දාලා enter කරපුවාම සම්පූර්ණයෙන්ම අපේ command line එකේ අපි type කරපු ඔක්කොම clear වෙලා යනවා. cls කියන type එක. cls. හරි. දැන් ඔයාලා දන්නවා එතකොට කොහොමද folder එකක ඇතුළට යන්නේ. හරිද? folder එකක් ඇතුළට යන්නේ කොහොමද කියලා ඔයාලා දාගත්තා. දැන් බලමු අපි මේක ඇතුලේ තියෙන තව folder එකක්. මේක ඇතුලේ තව තියෙනවා folder එකක් bit maths කියලා. එතකොට අපි දන්නවා folder එක ඇතුළට යන්නේ කොහොමද? cd එහෙම නැත්නම් change directory bit space C# ඕන දැම්මම ඉන්නේ bit C# කියන folder එක ඇතුලේ. එතකොට ඒක ඇතුලේ තියෙනවා බලා ගන්න dir කියන command එක දුන්නාම මේ විදිහට ඒක ඇතුලේ තියෙන දේවල් ටික අපිට පෙන්වනවා. එතකොට දැන් මම මෙතන graphical user interface එකේදීත් ඔන්න මේ open කරලා පෙන්වුවා වලට ඒ ටික තියෙනවා. හරි. එතකොට කොහොමද අපි folder එකකින් ආපස්සට යන්නේ? ඒකට අපිට පාවිච්චි කරන්න පුළුවන් cd double dot. cd double dot. ඔන්න දැන් cd දාලා enter කරපුවාම මේක ආවා bit C# කියන එකෙන් එළියට ඇවිල්ලා දැන් ඉන්නේ desktop එකේ. එතකොට මම users එකට යනවා නම් ආයෙත් cd double dot. ප්‍රභාත් එකේනොත් එළියට යනවා නම්, ඒ කියන්නේ users එකට යනවා නම් cd double dot. ඔන්න එළියට ආවා. දැන් මෙතන තියෙනවා මට බලාගත්ත හැකි dir කියන command එක දුන්නොත් එහෙම. මෙතනින් අපිට බලලා මෙතන public එකට යන්න ඕන අපි මොකද කරන්න ඕන? cd space public කියන එක දාලා enter කරනවා. ඔන්න දැන් මම ඉන්නේ public කියන folder එක ඇතුලේ. දැන් මම බලනවා මේක ඇතුලේ මොනවද තියෙන්නේ කියලා. dir දාලා ඔන්න ඒක ඇතුලේ ටිකක් තියෙනවා. මම මේක ඇතුලේ යනවා downloads කියන එකට. downloads දාලා enter කරා. ඔන්න downloads කියන එකට ආව. මතක තියාගන්න මේ folder එක නමක් අපි වැරදියට type කරොත් එහෙම එයාට ඒ නම හොයාගන්න බැරි හින්දා මෙතනදී අර විදිහට path එක නැහැ කියලා පෙන්නනවා. හරි. මම මේකේ ආයෙත් යනවා pictures කියන එක ඇතුළට. pictures කියන එක ඇතුළට කියලා enter කරනවා. ඔන්න එතනදී වැරද්දක් ආවා. the system cannot find the path specified කියලා. එතකොට බලමු මොකද්ද වැරද්ද කියලා. මේකේ තියෙන PICTURES මොකක්ද වැරද්ද? cd space බලමු capital P pictures. හරි. මෙතන පොඩි වැරද්දක් වෙලා තියෙනවා. දැන් අපි ඉන්නේ downloads කියන folder එක ඇතුළේනේ. එතකොට downloads කියන folder එක ඇතුළේ ඉඳගෙන අපිට pictures කියන එක access කරන්න බෑ. එහෙනම් අපි මොකද කරන්න ඕනේ? cd දාලා dot එකක් දාලා enter කරන්න ඕනේ public කියන එකටයි. මොකද public කියන folder එක ඇතුළේ මේ මෙතන තියෙන public කියන folder එක ඇතුළේ තමයි මෙන්න මෙතන අපි දැන් මේ මෙතන command එක හැටියට ගත්තොත් අපි ඉන්නේ public කියන folder එක ඇතුළේ. එතකොට public කියන folder එක ඇතුළේ තමයි මෙන්න මේ ටික තියෙන්නේ. එතකොට අපිට දැන් මෙතන ඉඳන් මම මේ download එකේ ඉන්නේ download එකේ නම් cd space pictures දුන්නොත් එහෙම අපිට picture එක ඇතුළට යන්න බෑ. මොකද ඒකට හේතුව අපි දැන් ඉන්නේ මොකක් ඇතුළේද? download කියන folder එක ඇතුළේ. එතකොට download කියන folder එක ඇතුළේ pictures කියලා folder එකක් නැහැ. දැන් මට දැන් මම මෙතන හැටියට නම් ඉන්නේ මම public කියන folder එක ඇතුලේ. ඒතර public කියන folder එක ඇතුලේ නම් මම ආයෙත් dir දුන්නොත් එහෙම අපි dir දීලා බලමු. dir දුන්නොත් එහෙම මට පුළුවන් මෙතන තියෙන folder public කියන ඇතුලේ තියෙන folders ටික බලා ගන්න. මේ විදිහට. ඔන්න ඒ ටික තියෙනවා. ඒතර දැන් මම documents කියන එකට යන්න ඕන නම් cd එහෙම නැත්නම් change directory document දාලා enter කරමු. ඔන්න මම ඉන්නේ දැන් documents කියන folder එක ඇතුලේ. හරි. එතකොට අපිට අද ඉගෙන ගත්තා කොහොමද ෆයිල් එකක් අතර මාරු වෙන්නේ, ෆයිල් එකක් ඇතුලට යන්නේ, ෆයිල් එකෙන් එළියට එන්නේ සහ කොහොමද partition එකක් අතර මාරු වෙන්නේ කියලා. අපි ඊළඟ දවසේ වීඩියෝ එකෙන් බලමු කොහොමද අපි අලුතින් folder එකක් හදාගන්නේ, folder එක ඇතුලට ගිහිල්ලා access කරන්නේ, folder එක ඇතුලේ තවත් folders හදන්නේ කොහොමද? ඒ වගේ දේවල් ටිකක් අපි ඊළඟ වීඩියෝ එකෙන් බලමු. අපි එහෙනම් ඊළඟ වීඩියෝ එකේදී හම්බෙමු. හැමෝටම සුබ දවසක්.